කොහොමද ඔයාලට ඕන ටක්ෂොප් channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. කොත්තු පරාට වගේ කෑමක් අදී අපි ගොඩක් වෙලාවට chicken curry එකක් එක්කනේ කන්නේ. ඒ සමහර අය කැමති නෑ chicken කන. ඒ නිසා chicken curry එක වගේම රසවත් chicken නොදා හදන මිරිස් හොද්දක් හදාගන්නේ කොහොමද කියලා තමයි අද මම කියලා දෙන්නේ. ඉතින් අපි බලමු මේ මිරිස් රසට හොද්ද හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ තියෙන මිරිස් හොද්ද හදාගන්න අවශ්‍ය කරන දේවල් මම අරගෙන තියෙනවා ඉඟුරු සල්පයක්, කරපිංචා, සුදු ලුණු බික් 3ක්, දිලුණු පොඩි ගෙඩි 2ක්, එනසල් කරාමු නැටි, ගම්මිරිස් ඇට සල්පයක්, දිහි බෑයක්, ගොරකා බික් 2ක්, වතුර අඬු කෝප 2ක්. මම පොල් තෙල් වෙනුවට අද පාවිච්චි කරන්නේ ඇස්ට්‍රා. ඔයගොල්ලන්ට පුළුවන් මේකට පොල් තෙල් පාවිච්චි කරන්න. ඊළඟට තව අවශ්‍ය වෙනවා රසායනික ලුණු, මිරිස් කුඩු. වං ගෙඩියකට දාලා හොඳින් කොටා ගන්නවා. මේ තියෙන මම හදාගත්ත පේස්ට් එක මම මුලින්ම ඇස්ට්‍රා ටිකක් රත් කරගන්නවා. ඊළඟට මිරිස් කුඩු මේස හැරි 2/4ක් මේකට දාලා ටිකක් තෙම්පරාදු වෙන්න හරිනවා. ඊළඟට මම හදාගත්ත පේස්ට් එක මේකට එකතු කරනවා. මේකත් ටිකක් අපි තෙම්පරාදු කරගමු. කුරුඳු කැබැල්ලක් මේකට දැම්මා. වතුර අඬු කෝප 2ක් මේකට එකතු කරනවා. යාලට අවශ්‍ය ප්‍රමාණයට රස අනුව ලුණු එකතු කරගන්න. ඊළඟට දෙහි බෑ එක යුෂ මේකට එකතු කරගන්න. දැන් මේ හොද්ද හොඳට රත් කරගන්න. ඉතින් මම අද ඔයාලට chicken curry එක වගේම රසට මිරිස් හොද්දක් හදාගන්න විදිය කියලා දුන්නා. ඔයගොල්ලන්ට chicken curry එකක් හදාගන්න විදිය දැනගන්න අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ link එක මම description box එකේ දාන්නම්. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.